ඇවිල්ලා චූටි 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 ගානවා. එහෙම නැත්තම් සංකුට්ටෝ සංකුට්ටෝ ගානවා. නැත්තම් චූටි පුතේ කියලා. නැත්තම් සුකුරුත්තම කියලා කොහොම හරි මාව හරවන්නම තමයි try කරන්නේ. නිදි වගේ සද්ද නොකර ඉන්න ඕනේ. කොච්චර හැදුවත් ඉතින් වැඩක් නෑනේ, කෑ ගැහිලි ඉවරයක් නෑනේ. හොරෙන් බලන්න ඕනේ ඉන්නවද කියලා. ඔන්න ඉතින් ආයෙ එනවා ෆෝන් එකක් උස්සගෙන. මොන කරදරයක්ද මන්දා. වැඩට යන්නෙත් නෑ, ගෙදරට වෙලා ඉන්නවා. මට නිදහසේ නිදා ගන්න දෙන්නෙත් නෑ. එහෙන් මදුරුවෝ ඉඳගෙන මට නිදා ගන්න දෙන්නේ නෑ. මෙහෙන් අම්මා මට නිදා ගන්න දෙන්නේ නෑ. මොන කරදරයක්ද අප්පා මේක? ඔයාලා ගෙවල් වලත් ඔය වගේද අප්පා? හරි කරදරේ නේද මේ පූසන්ට? මට නම් දැන් ඇති වෙලා තියෙන්නේ මේ සේරම ඉතින් ආදරේ නිසානේ ඉතින් මෙයාලා ඉතින්.